කොකා කෝලා සමාගමේ දැනට 130,000ක සේවක පිරිසක් සේවය කරනවා. කොකා කෝලා සමාගමේ මුළු වත්කම් ප්‍රමාණය ඩොලර් බිලියන 90ක් වෙනවා. එය රුපියල් වලින් නම් රුපියල් කෝටියේ ඒවා කෝටි 1.17ක ප්‍රමාණයක් වෙනවා. දැනට කොකා කෝලා සමාගමෙන් නිපදවා ඇති කොකා කෝලා බෝතල් වල ප්‍රමාණය කොතෙක් ද යත් එම බෝතල් එක මත එක සැදීමෙන් පෘථිවියේ සිට හඳට ඇති දුරට සමාන කුළුණු 2000ක් හදන්න පුළුවන්. කොකා කෝලා ලාංඡනයේ ඩෙන්මාක් රටේ කොඩිය සලකුණු කර තිබෙනවා. සාමාන්‍යයක් විදිහට ලෝකයේ සෑම පුද්ගලයෙකුම දින හතරකට සැරයක් කොකා කෝලා නිෂ්පාදනයක් පරිභෝජනයට ගනු ලබනවා. කොකා කෝලා සමාගම වෙළඳ දැන්වීම් වලට වියදම් කරන ප්‍රමාණය මයික්‍රොසොෆ්ට් සහ ඇපල් සමාගම් වලට වඩා වැඩි ප්‍රමාණයක්. කොකා කෝලා සමාගම බිලියන 2.9ක් වෙළඳ දැන්වීම් සඳහා වියදම් දරනවා. මයික්‍රොසොෆ්ට් සමාගම බිලියන 1.6කුත් ඇපල් සමාගම මිලියන 697කුත් ඔවුන්ගේ වෙළඳ දැන්වීම් සඳහා වියදම් දරනවා. කොකා කෝලා ටින් නිෂ්පාදනය කිරීමට ඇමරිකාව වසරකට ඇලුමීනියම් ටොන් 300,000ක් භාවිතා කරනවා. එය කිලෝග්‍රෑම් වලින් ගත්තොත් 27,21,55,422ක් වෙනවා. ලෝක ජනගහනයෙන් 94%ක් කොකා කෝලා ලාංඡනය අඳුරනවා. කොකා කෝලා විකුණන මැෂින් මිලියන 2.8ක් තියෙනවා. කොකා කෝලා සමාගමේ ආදායම බිලියන 46.8යි. එය ලෝකයේ විශාලම ආර්ථිකයන් අතර 84 වන ස්ථානය.